අමිල බීලා. මොකද්ද? අමිල බීලා. මා මේ කතා කරන්නේ භීකරයෙකින් නොවේ. සියලුම වැව්වාසී මත්ස්‍යයින්ගේ අවධානය පිණිසයි ඔරුවක් ගැනීමේ භීතිය නිමිත්තෙන් අමිල බීලා. හෙට දින සිට නිවෙස්වල ආරක්ෂිත ස්ථානවලම රැඳී සිටින්න. නැත්තම් කිස් කිස්. මොකද්ද? ඇහුනේ? ආ නෑ නෑ නෑ, අද අවුලක් නෑ. අද අමිල බීලා. ඒ තවදුරටත් මං කතා නොකර මේ ස්ථානය නියැලෙනවා. ඒ ස්තුතියි, ජය වේවා. එහෙනම් මම නැත්තම් පැටියා හෙට අමිල එනකම් පරිස්සමෙන් ඉන්න ඕන. හෙට අමිල ඇවිල්ලා වැවේ එහෙට යනවා, වැවේ මෙහෙට යනවා, වැවේ එහෙට යනවා. මොකද? පිස්සුද යකෝ උඹත් එක්ක? යකෝ ඔරුව නැතුව මේ වැවේ පොළේ බූරුවා. එහෙනම් මම නැත්තම් අම්මා. අම්මා. ආ මහත්තයා, අද මාළු නෑ, මං හෙට ඉඳලා තමයි වැවේ යන්නේ. ඒ හින්දා හෙට මාළු කෑල්ලක් කමු ඈ..